Hello guys, welcome කියලා පිළිගන්නවා මගේ YouTube channel එකට. අද මම ගෙනත් තියෙන්නේ ඔයාලට log out part එක. ඒ කියන්නේ මගේ වෙබ්සයිට් එකේ log in වුණාට පස්සේ log out වෙන part එක තමයි මම අද ගෙනත් තියෙන්නේ. අපි වැඩි කතා නැතුව එහෙනම් කෝඩ් එකට යමු බලන්න sign out part එක කොයි වගේද කියලා. ඉස්සෙල්ලම මෙතනදී PHP tag එක ඇතුලේ දාන්න තියෙනවා session start එකක්. Session start එකෙන් log out process එකෙත් session start කරන්න ඕන කියලා තමයි එතනදී කියන්නේ. ඒ කියන්නේ session destroy කරන්න කලින් PHP session එකේ access කරන්න ඕන සහ session start නැත්නම් exiting session data access කරන්න බැහැ කියලා තමයි මෙතනදී මේ කිය අපි session start කරන එකෙන් කියන්නේ. Clear session variable එක ගත්තොත් අපි එතනදී session destroy එකක් session dollar session එකක් දාන්න තියෙනවා. මේකෙන් session එක array එක completely empty කරන එක තමයි කරන්නේ. ඒ කියන්නේ log out වෙන්න කලින් session එකේ data user ID, user name, login through, ඊට පස්සේ ඉන්දියේ කවුද කියලා ලොග් අවුට් වෙන්න කලින් තිබ්බ විදිහ සහ ලොග් අවුට් වුණාට පස්සේ සෙෂන් එකේ ඩේටා රිමූව් කරන්න කියලා කියනවා. ඒ කියන්නේ මොකුත්ම නැති ඩේටා තියෙන්නේ නැති වෙන්න රිමූව් කරලා දානවා. ඒ කියන්නේ අපි ගත්තොත් සර්වර් සයිඩ් එකේ සෙෂන් කම්ප්ලීට්ලි ඩිලීට් කරනවා කියන අදහස් තමා මේක කරන්නේ. සෙෂන් ඩිස්ට්‍රොයි කියන එකේ තේරුම ඒක. මේකේ සර්වර් සයිඩ් එකේ සෙෂන් කම්ප්ලීට්ලි ඩිලීට් කරනවා සහ මේනින් සෙෂන් ෆීල්ඩ් ෆයිල් ඩිලීට් වෙනවා සහ යූසර් ලොගින් ස්ටේටස් එක රිමූව් වෙනවා. යූසර් ඔෆිෂියල් ලොග් අවුට් වෙන එක තමයි මෙතනදි වෙන්නේ. ඊට පස්සේ ගත්තොත් මෙතනදි තියෙනවා සෙට් එකක් සෙට් කරගෙන කුකී එකක් ස්කිල් ෂොප් රිමෙම්බර් ටයිම් එකක් දාන්න තියෙනවා 3600 පාත් එක ස්ලෑෂ්. මේකෙන් කියන්නේ රිමෙම්බර් මී මේ කුකී එක සෙට් කුකී එක ඩිලීට් කරනවා ටයිම් එක 3600. ඒ කියන්නේ කුකී එක්ස්පයර් ටයිම් එක පේස්ට් ටයිම් එකට සෙට් කරනවා. ඒ කියන්නේ බ්‍රවුසර් එක ඔටෝමැටිකලි කුකී රිමූව් කරනවා වගේ වැඩක් මෙතනදි වෙන්නේ. Skill shop user ID user මේකත් ඒ වගේ යූසර් ඊමේල් කුකී එක ඩිලීට් කරනවා. බ්‍රවුසර් එකේ ස්ටෝර් ඩේටා රිමූව් වෙනවා. ස්ටෝරි රිමූව් වෙනවා සහ පාස්වර්ඩ් කුකී එකකිනුත් ඒ ටික මේක කමෙන්ට් කරලා තියෙන ලයින් එකක්. ඒ කියන්නේ රීසන් පාස්වර්ඩ් කුකීස් ස්ටෝර් කරන එක සිකියුරිටි රිස්ක් එකක් සහ personal website password cookies use කරන්න නැති වෙන්න තමයි ඒක අපි යූස් කරලා තියෙන්නේ. සහ ගත්තොත් හෙඩර් ලොකේෂන් එක විදියට හෙඩර් එක තමා හෙඩර් එකේ ලොකේෂන් එක home.php logout success එක අපි අල්ලලා තියෙන ලොකේෂන් එක විදිහට. ලොග් අවුට් වුණාට පස්සේ යූසර් හෝම් පේජ් එකට රීඩිරෙක්ට් වෙනවා. ඒ කියන්නේ URL එකේ පැරාමීටර් එක log out success content එකට මැසේජ් එකක් ෂෝ කරනවා යූස් වෙන්න පුළුවන් example you have successful log out කිය log it out කියලා. ලොග් අවුට් ප්‍රොසෙස් එකේ ෆ්ලෝ ලොග් අවුට් ප්‍රොසෙස් එක අපි කතා කරොත් එච්චරයි. සහ ඊට පස්සේ අපි යමු මේකේ චෙක් මේකේ අපි යමු ඊට පස්සේ auth check.php එකට. auth.check.php auth check.php එකට ගියාට පස්සේ අපිට බලා ගන්න පුළුවන් auth.check.php එකට ගියාට පස්සේ තියෙනවා ඉස්සෙල්ලම තියෙනවා සෙෂන් එකක්. ඒ කියන්නේ if isset dollar session session start කරලා තියෙනවා. මෙහිදී චෙක් කරනවා සෙෂන් ස්ටාර්ට් වෙලා තියෙනවද නැද්ද කියලා. සෙෂන් ස්ටාර්ට් වෙලා නැත්තම් සෙෂන් ස්ටාර්ට් එක රන් වෙනවා සහ සෙෂන් යූස් වෙන්නේ යූසර් ලොගින් ස්ටේටස් සහ යූසර් නේම් ඇකවුන්ට් ටයිප් ස්ටෝර් කරන්න. මෙතනදී ඩේටාබේස් කනෙක්ෂන් එකක් මේවා කරන් තිනවා require once dir. DB connection PHP මේක database connection file එක include කරගැනීමක් සහ ඒ කියන්නේ මෙතන ඒ dir use කරලා තියෙන current folder path එක automatically detect කරන PHP constant එකක් තමා dir කියන්නේ. ඊට පස්සේ if isset dollar cookie Skillshop remember and isset dollar cookie Skillshop user ID එක හරහා dollar remember me token dollar cookie Skillshop remember dollar user ID interval dollar cookie Skillshop user ID. මේකෙදි කරන්නේ මේ චෙක් කරනවා සහ බ්‍රවුසර් එකේ remember me cookies තියෙනවද කියලා. කුකීස් විදිහට තියෙනවා නම් Skillshop remember me token එකයි Skillshop user ID එකේ user ID එකයි user previous login එකේ remember me select කරලා තිබ්බොත් මේවා ඔක්කොම සේව් වෙන්න තමයි හදලා තියෙන්නේ. සහ remember me token එකේ dollar cookie Skillshop remember me එකේ අපි security token එක විදිහට dollar remember me token එක යූස් කරලා තියෙනවා. ඒ කියන්නේ cookies වල value variable වලට assign කරලා තියෙන්නේ. Dollar user ID එකත් user ID එක විදිහට අපි යූස් කරලා තියෙනවා. ඉන්ටර්වල් එකක් දාන්න තියෙනවා යූස් කරන්න. ඉන්ටර්වල් එක යූස් කරලා තියෙනවා සහ සිකියුරිටි රීසන් එකක් විදිහට ඉන්ටීජර් කන්වර්ට් එකක් වෙලා තියෙනවා. සහ මෙතනදී අපි සර්ච් ක්වරි එකක් ගහන තියෙනවා ටෝකන් ඩේටාබේස් එකෙන් ටෝකන් රිසල්ට් එක ගන්න. ඒ කියන්නේ select token hash from remember me tokens where are user ID and expire now order by created at desc limited limit 1 type එක i params එක user ID. මෙතන ඩේටාබේස් එකේ චෙක් කරනවා remember me token එක වැලිඩ්ද කියලා. වැලිඩ්ද කියලා චෙක් කරනවා සහ කන්ඩිෂන් එක user ID main එක සමානයි correct user එකට. Expire now ඒක සමානයි token expire වෙලාද නෑ වෙලා නැහැ කියලා අඳුන ගන්න තමා අපි ඒක පාවිච්චි කරන්නේ. Latest token එක ෆෙච් කරනවා, ෆෙච් කරලා ඔව් ෆෙච් කරනවා සහ මෙතනදී ටෝකන් රිසල්ට් ඩොලර් නෑ token result dollar token result num row 0 එකෙන් අපි ඩේටාබේස් එකේ ටෝකන් රෙකෝඩ් එකක් තියෙනවද කියලා චෙක් කරනවා. Token record token result fetch assoc එකෙන් ඩේටාබේස් එකේ රිසල්ට් එක ඇරේ එකක් ලෙස රිට්‍රීව් කරනවා. එක්සැම්පල් විදිහට ටෝකන් හැෂ් එකක් විදිහට. ඊට පස්සේ මෙතනදී පාස්වර්ඩ් වෙරිෆයි ඒ කියන්නේ වෙරිෆයි ටෝකන් එකක් අපි එඩ් කරන් තියෙනවා. Password verify dollar remember me token dollar hash එක විදිහට dollar token record token hash. ඒ කියන්නේ කුකී එකේ ටෝකන් එක ඩේටාබේස් හැෂ් එකට මැච් වෙනවද කියලා චෙක් කරනවා සහ මේක සිකියුරිටි ස්ටෙප් එකක් විදිහට අපි පාවිච්චි කරනවා. ඊට පස්සේ අපි dollar user result database search select UID UID UFName ULName U email U active account type ID at name from user U join account type at on U active account type ID at at ID where are U ID type එක I params එක user ID. මෙතනදී if user result and u dollar user user result fetch assoc dollar session එකේ user ID එක dollar user ID එක dollar session user name එක dollar user name එක dollar user last name එක user email email account type ID එක active account type ID එක account type මේ active account type එක name එක සහ logged in true ද කියලා බලනවා. මෙතනදී වෙන්නේ ටෝකන් එක වෙරිෆයි වුණාට පස්සේ user information database එකෙන් ෆෙච් කරනවා user එක user data හරි account type එක buyer හරි seller හරි join use කරලා account type name ගන්නවා සහ fetch use එකේදී මෙතනදී fetch use එකේදී user details array එකක් ලෙස ලබා ගන්නවා. එක්සැම්පල් එකක් විදිහට f name, l name, email, Account type එක සහ මෙතනදී ඩොලර් session user ID ඒ වගේ කරන්නේ session variable create කරනවා සහ මේකෙන් user automatically login වෙනවා. එක්සැම්පල් එකක් ගත්තොත් user ID එක 5, user name එක මම ලිම්සර, login in true ඒ කියන්නේ true වෙනවා login එක. සහ ඊට පස්සේ database IUD එකක් තියෙනවා, delete from remember me tokens where user ID and token hash type එක IS params එක dollar user ID dollar token record token hash එක තියෙනවා. මේකෙන් වෙන්නේ return, මේකෙන් වෙන්නේ all tokens delete කරනවා, security improve කරනවා සහ current token එක විතරක් keep කරන්න තමයි මේක හදලා තියෙන්නේ. ඊට පස්සේ return to true, ඒ කියන්නේ remember me token එක authentication success user automatically login වෙලා කියන එක තමයි මෙතනින් true එකෙන් මේවා වෙන්නේ. ඊට පස්සේ set cookie එකක් දාලා දාගෙන තියෙනවා. Skill shop remember me value එක empty, time එක 3600, path එක slash ඒ විදිහට skill shop user ID එක skill shop user email එක දාන තියෙනවා. මේකෙන් කරන්නේ cookies delete කරනවා සහ token expiry, token hacking, token mismatch වෙන එක තමයි එතනින් වෙන්නේ. සහ අපි මේකේ මේ log out process එක අපි header.php එකේ මෙතන ඉන්ක්ලූඩ් කරන් තියෙනවා. ඒ කියන්නේ sign out එකට සහ ඩෑෂ්බෝඩ් එකේ ඒ කියන්නේ ප්‍රොෆයිල් ඩ්‍රොප් ඩවුන් එකේ sign out එකට අපි මෙතන process log out PHP එක අපි ඉන්ක්ලූඩ් කරන් තියෙනවා ස්ක්‍රිප්ට් එකක් හරහා. ඉතින් අද වීඩියෝ එකෙන් මට කතා කරන්න තියෙන්නේ එච්චරයි. මම මෙතනදී ඔයාලට ලොග් අවුට් වෙන විදිහ පෙන්වන්න බැරි වුණා. ලොග් අවුට් වෙන විදිහ පෙන්වන්න. මේ දැන් සේලර් කෙනෙක් තමා ලොග් වෙලා ඉන්නේ. මෙතනදී ලොග් අවුට් එක එයාගේ ප්‍රොෆයිල් එක උඩ ක්ලික් කරාම ඩ්‍රොප් ඩවුන් එක පල්ලෙහාට ඇවිල්ලා මෙතන ඔයාලට බලා ගන්න පුළුවන් ඩෑෂ්බෝඩ් මයි ප්‍රොෆයිල් සයින් අවුට් එක තියෙනවා. මේ සයින් අවුට් එක ක්ලික් කරපු ගමන් සයින් අවුට් වෙලා හෝම් පේජ් එකට රීඩිරෙක්ට් වෙනවා. ආයේ ලොග් වෙනවා නම් මෙතනින් සයින් ඉන් ආපුවම සයින් ඉන් එකට යනවා. මෙතනින් බටන් එකේ සයින් අප් වෙන්න පුළුවන්. ඇකවුන්ට් එකක් නැත්තම්. ලොග් අවුට් එක ඔයාලට බලා ගන්න පුළුවන් ඒ විදිහට. සහ මේකෙදි අර කිව්වා නේද මේ ඒ කියන්නේ මේ කුකීස් ටික ඔක්කොම ඩිලීට් වෙච්ච ගමන් ඒ කියන්නේ ඕල් ඩේටා ඔක්කොම මැකෙන්නේ. ඒ කියන්නේ දැන් මම මෙතනදි කුකීස් ටික ඩිලීට් කරනවා. ඩිලීට් කරාට පස්සේ දැන් මම මෙතන ලොගින් වෙලා නම් තියෙන්නේ. මගේ දැන් කුකීස් වල ඩේටා එකක්වත් නෑ. ඩේටා ඔක්කොම මකලා තියෙන්නේ. මෙතනදී දැන් මම රීෆ්‍රෙෂ් කරනවා. රීෆ්‍රෙෂ් කරනකොට අපි බලමු හෝම් පේජ් එකට දැන් මෙහෙම ඇකවුන්ට් එක තියෙනවද කියලා. නෑ, හෝම් පේජ් එකට යන්නේ. ඒ කියන්නේ අපේ කෝඩ් එක එතන වැඩේ හරි ගිහිල්ලා තියෙනවා. ඩේටා ඔක්කොම ක්ලියර් කරාට පස්සේ ආපහු හෝම් පේජ් එකට රීඩිරෙක්ට් වෙනවා. ආපහු මෙතනදී ලොගින් වෙලා ආපහු එන්න පුළුවන්. ඉතින් අද වීඩියෝ එකේ මට මේ කොටස ඔයාලට පෙන්නන්න බැරි වුණා. මං මේ කොටස ඔයාලට පෙන්නන්න. ඉතින් අද වීඩියෝ එකේ මෙච්චරයි ගේන්න තියෙන්නේ. හැමෝටම සුබ දවසක්..